මෙම ගුරු වරම් මන්ත්‍රය නැතිනම් සර්වදේව නමස්කාර වරම් මන්ත්‍රය සියලු මන්ත්‍ර ගුරුකම් කටයුතු ආරම්භයේදී හත්වර හෝ සුදුසු වාර ගණනක් කීමට උචිතය. මෙම දී ඇති මන්ත්‍රය අද්දුටු ප්‍රත්‍යක්ෂ මන්ත්‍රයකි. දිනපතා දෙවියන්ට පහන් දල්වා හත්වර කීමෙන් දේවතා දිෂ්ටි ආකර්ෂණය බලවේ, යහන් බලවේ, වරම් බලවේ. මෙයින් 108 වරක් මතුරාගත් සුවඳ දුම් යහනට ඇල්ලීමට හැකිය. ශරීරාවේශයට වරම් ගැනීමට මෙම මන්ත්‍රය ආරාධනාවක් ලෙස ගත හැකිය. වරම් දරුවන්ට කහදියර මතුරා ශරීරාලේප කර ගැනීමෙන් වරම් එන විට සිදුවන හිර අපහසුතා දුරු වේ. ඇතැම් ගුරුකම්වල මෙය ජපයක් ලෙසත් දිෂ්ටියක් ලෙසත් සඳහන් වේ. වින දෝෂ, වරම් දෝෂ, අමනුෂ්‍යාවේශ පරීක්ෂා කරන විට මෙය භාවිතා කරන ජනප්‍රිය මන්ත්‍රයක් වේ. බෙහෙත් තෙල්, තෙල් නූල්, අඳුන් සඳුන් ආදිය ජීවත් කරගත හැකිය. තව බොහෝ දෑ වැඩගත හැකිය. සැමට යහපතක්ම වේවා. තෙරුවන් සරණයි. දෙවි රැකවරණයි. ඕම් ගුරුවරං ගුරුපත්‍ර කාලිවරං සුරවරං සුරපත්‍ර කාලිවරං අසුරවරං අසුරපත්‍ර කාලිවරං දේවවරං දේවපත්‍ර කාලිවරං නාගවරං නාගපත්‍ර කාලිවරං කෛලාසවරං කෛලාසන ගුරුධාරණේ වරං යන්ත්‍ර වරං යන්ත්‍ර මන්ත්‍ර වරං ශ්‍රී විෂ්ණු වරං ශ්‍රී විෂ්ණු නාරායනේ වරං. ආකාශ වරං ආකාශ සූර්යානේ වරං චන්ද්‍ර වරං චන්ද්‍ර පද්ම කෛලාසනේ වරං භූමි වරං භූමි ජල මහි කාන්තා ගුරු දැපනේ වරං ඊශ්වර වරං ඊශ්වර මහේශ්වර වරං ක්‍රතේශ්වර වරං ක්‍රතේශ්වර නාථේශ්වර වරං ශ්‍රී විෂ්ණු වරං ශ්‍රී විෂ්ණු කන්ද කුමාර වරං සත්පත්තිනි වරං සත්පත්තිනි ගිනි දෙවොල් වරං වෙසමුනි වරං වෙසමුනි දැඩි මුණ්ඩ වරං නවග්‍රහ වරං නවග්‍රහ නවනාථ වරං හනුමා වරං හනුමා පත්‍රකාලී වරං සරස්වති වරං සරස්වති මොහිනි වරං බහිරවි වරං බහිරවි ශ්‍රියා දේවි වරං ඔඩ්ඩියා වරං ඔඩ්ඩියා ඉරලා වරං යක්ෂයා වරං යක්ෂයා යක්ෂණී වරං හිමාල වරං හිමාල ජල වරං පර්වත වරං පර්වත වෘක්ෂ වරං සර්වාංග වරං සර්වාංග ප්‍රාණ වරං හිරු රැස් වරං හිරු රැස් සඳ රැස් වරං බුදු රැස් වරං බුද්ධ රශ්මින් ආලෝක ජීව ප්‍රාණ. ස්වර්ග ලෝක දේවාරාධනා නමස්කාර. වර වර නමාමි. නමಃ.